සුබ දවසක් හැමෝටම. මම ජනනි ධර්මප්‍රිය මෙල්බන් වලින්. මාත් එක්ක අද එකතු වෙලා ඉන්නවා චාමි, මිතිලා, ලවනි, ඩිලානි. ඉතින් අපි ගිය සතියේ අපේ ඩිස්කෂන් එකෙන් කතා කරා මේ බිස්නස් එක පටන් ගත්තී අපිට තිබ්බ චැලෙන්ජස් මොනවද කියලා. අපි හිතුවා අද කතා කරන්න මේ බිස්නස් එක පටන් ගත්තට පස්සේ අපිට ආපු චැලෙන්ජස් අපි කොහොමද ඕවර්කම් කරේ සහ ඒ චැලෙන්ජස් මොනවද කියලා. ඉතින් මම මුලින්ම කිව්වොත් එහෙම මම මේ බිස්නස් එක පටන් ගන්නකොට සර්ජරි එකකට රෙඩි වෙන ගමන් හිටියේ. ඉතින් මේ බිස්නස් එකේ අපි ඉස්සල්ලාම මේ බිස්නස් එකේ සාමාන්‍යයෙන් අපි අපේ කම්පැනි එක එහෙම නැත්නම් අපි බිස්නස් එක ගැන කමියුනිටි එකට අවේර්නස් එකක් ලබා දෙන්නේ සෝෂල් මීඩියා හරහා. එතකොට අපි සෝෂල් මීඩියා වල පෝස්ට් එහෙම නැත්නම් වීඩියෝ ෂෙයා කරනවා මේ බිස්නස් එක ගැන තොරතුරුත් එක්ක. ඉතින් මේ බිස්නස් එක මුලදී පටන් ගත්තාම ඕනම කෙනෙකුට වීඩියෝස් කරද්දී ඒවා ටිකක් පැටලෙනවා. ඒත් එක්කම අපිට දැන් මේ ටික කාලයක් ගිහිල්ලා කියන්න ඕන දේවල් ඔටෝමැටිකලි ෆ්ලෝ වුණාට මුල් කාලේ අපි පොයින්ට් එකෙන් පොයින්ට් එකට හැමදේම හරියට මතක තියාගෙන කියන්න ඕනේ. ඉතින් මේ කාලෙදී වීඩියෝ එකක් කරද්දී ගොඩාක් වෙලා යනවා, ගොඩාක් වෙලා හිටගෙන ඉන්න ඕනේ. වීඩියෝ එක පෝස්ට් කරනවා, නවත්තනවා, ආයෙ මතක් කරගන්නවා කියනවා. ඉතින් මේක මට හරිම ස්ට්‍රගල් එකක් වුණා. මොකද මට ගොඩක් වෙලා හිටගෙන ඉන්න බෑ මගේ හෙල්ත් කන්ඩිෂන් එකත් එක්ක. පස්සේ මම හිතුවා මේකට මොකක් හරි දෙයක් කරන්න ඕනේ. ඒත් එක්කම මම මේක මගේ කෝච් එකක් කතා කරා. එතකොට මට මෙතනදී හම්බුණු සොලියුෂන් එකක් තමයි අපි මේ සෝෂල් මීඩියා through මේ දේ හැම දෙයක්ම කරද්දී අනිවාර්යයෙන්ම අපිට software tools use කරන්න පුළුවන්. ඉතින් මම ඊට පස්සේ පොඩි වීඩියෝස් මට පුළුවන් විදිහට අරගෙන ඒ ඔක්කොම එකතු කරලා CapCut එකේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම හදලා Facebook එකේ අප්ලෝඩ් කරා. ඉතින් මට ඉන්ක්වයරි කරන සමහර අය, ගොඩක් අය නෙමෙයි, සමහර අය කියනවා අපි මේ Facebook එකේ අපේ බිස්නස් එක ගැන අවේර්නස් එකක් ලබා දෙද්දී සිංහලෙන්ම විතරක් වීඩියෝස් කරන්නේ නැහැ. අපි ඉංග්‍රීසි වලින් කරනවා. ඉතින් සමහර අය හිතනවා මට ෆ්ලුවන්සි නැහැ මේ වගේ දෙයක් කරන්න. මට මේ වගේ දෙයක් කරන්න නොලෙජ් එකක් නැහැ. ඒකද මම කොහොමද මේක කරන්නේ? අපිත් මේ වෙද්දිත් පෝස්ට් එකක් හදද්දී උනත් අපිට ඕන දේ අපි කොලයක හරි ලියාගෙන කොහරි නෝට්පෑඩ් එක ලියාගෙන ඒක අනිවාර්යයෙන්ම AI tool එකකට දාලා ChatGPT මේ වගේ එකට දාලා හදාගෙන තමයි හරි විස්තරයක් ක්ලියර් විස්තරයක් කන්ටෙන්ට් එකක් හදාගෙන අපි ඒක සෝෂල් මීඩියා through මිනිස්සුන්ට එළියට අවේර්නස් එකක් දෙන්නේ. ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙන කෙනෙකුට මම හිතන්නේ මට මේක මෙච්චර ෆ්ලුවන්සි මෙච්චර හොඳට මිනිස්සුන්ට අවේර්නස් එකක් ලබා දෙන්න විදිහට කරන්න පුළුවන් කියලා හිතන කෙනෙකුට ඔයාලට පුළුවන් මේ බිස්නස් එක ඇතුළේදී software tools use කරන්න, ඔයාලගේ වීඩියෝ edit කරන්න, ඔයාලට අවශ්‍ය විස්තර ගන්න, ඔයාලගේ content එක හදා ගන්න මේ software tools use කරන්න, ChatGPT, Canva, CapCut මෙන්න මේ වගේ දේවල්. ඒත් එකම ඇත්තට මේක තමයි මට ආපු පළවෙනිම challenge එක මේ බිස්නස් එකේදී 149 USD ගෙවලා මම 30 days ඇතුළත මේ බිස්නස් එක කරනවා කියලා ඩිසයිඩ් කරාට පස්සේ මේකේ පොටෙන්ෂල් එකත් එක්ක අපිට ඊළඟට එන දෙවෙනි ස්ටෙප් එක තමයි මේකේ ඉන්වෙස්ට්මන්ට් එක. ඉතින් මට මෙතනදී අපි මෙතන ඉන්වෙස්ට්මන්ට් එක කියලා කියන්නේ අපි අපේ කම්පැනි එකෙන් ප්‍රොඩක්ට්ස් buy කරන්න ඕනේ. ඉතින් මෙතනදී මට ළඟ ලොකුවට සේවිංග්ස් තිබෙන්නේ නැහැ. මොකද මම එතකොට ජොබ් එක කරන එක නතර කළා හින්දා ඒත් එක්කම මගේ තිබ්බ සේවිංග්ස් මට යූස් කරන්න ඕනේ නැහැ. මොකද මගේ මෙඩිකල් එක්ස්පෙන්සස් හින්දා. ඉතින් මම මෙතනදී මගේ කෝච් එක කන්ටැක්ට් කරා. මම මොකද කරන්නේ? මොකද මට මේ බිස්නස් එක පටන් ගන්න ඕනේ. මේකේ පොටෙන්ෂල් එකත් එක්ක මම දන්නවා මේක හරි කන්සිස්ටන්ට් කමිට්මන්ට් එක මත කරගෙන ගියොත් ලොකු සක්සස් එකක් දකින්න පුළුවන් කියලා. ඒ හින්දා මට මේ ඔපචුනිටි එක මිස් කරගන්න ඕනේ නැහැ. ඉතින් මෙතනදී අපිට බිස්නස් එක ඇතුලෙන් ෆයිනෑන්ෂියල් සපෝට් එකක් හම්බ වෙනවා. ඔයාලා සමහර ගොඩක් අය ඉන්නවා අපේ pages follow කරනවා අපි මේ කරන videos බලාගෙන ඉන්නවා business එක පටන් ගන්න ආසාවෙන් ඉන්නවා හැබැයි investment එකට එද්දී එයාලා hesitant වෙනවා මම මේ business එකට මේ investment එක දාන්නේ කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මේ business එක ඇතුලෙන් ඔයාලට financial support එක හම්බ වෙනවා. මේ financial support එක අවුරුදු 5කට සමාන වෙලාවට ඔයාලගේ මේ loan එක අපිට ගන්න පුළුවන්. එතනදී මම විශ්වාස කරනවා මේ අවුරුදු 5 යන්න කලින් අපිට අනිවාර්යයෙන්ම මේ පේමන්ට් එක කරලා ඉවර කරන්න පුළුවන්. මොකද මේ බිස්නස් එකේ අපි හරියට කරගෙන ගියොත් අපිට මේකේ හම්බ වෙන හොඳ ඉන්කම් එකත් එක්ක අපිට ඩෙබ්ට් ෆ්‍රී වෙන්න පුළුවන් ඉක්මනටම. ඉතින් මේක තමයි මට ඇත්තටම ආපු ලොකුම චැලෙන්ජ් එක සහ මම ඒක ඕවර්කම් කරේ මේ බිස්නස් එකෙන්ම හම්බුන සපෝට් එකත් එක්ක. ඊළඟ චැලෙන්ජ් එකක් විදිහට ගත්තොත් මේක නම් හරි කොමන් චැලෙන්ජ් එකක් හැමෝටම. අපි හරි බයයි අපි මූණ පෙන්නලා Facebook එකේ කතා කරන්න, වීඩියෝස් කරන්න. අපි වටේ ඉන්න දකි අපිට නෙගටිව් කමෙන්ට්ස් එයි මෙන්න මේ වගේ දේවල් හින්දා මම මේ චැලෙන්ජ් එක ඕවර්කම් කරේ මම හදාගත්ත රූල් එකකින්. ඒක තමයි මේ බිස්නස් එක ලීගල්, මේක ඉල්ලීගල් නැහැ. මේක
globally recognized business එකක්. ඉතින් එහෙම business එකක් ගැන මිනිස්සුන්ට awareness එකක් ලබා දෙන්න බය වෙන්නවත් ලැජ්ජ වෙන්නවත් අවශ්‍ය නැහැ කියන එක මම ඔළුවට දාගෙන තමයි මම වීඩියෝස් කරන්න පටන් ගත්තේ. ඉතින් ඇත්තටම faceless marketing කියන එක තියෙනවා. හැබැයි මම හැම වෙලෙම හිතුවේ මම වීඩියෝ එක දැකපු කෙනා එයාගේ මූණ පෙන්වන්නෙත් නැතුව නිකන් voice එකක් විදිහට හරි නැත්නම් AI වීඩියෝ එකක් විදිහට හරි ඒක හදලා කිව්වනම් මට ඒක ගැන විශ්වාසයක් ඇති වෙන්නේ නැහැ කොහොමද. මොකද මේ online space එකේ ගොඩාක් business තියෙනවා, scam තියෙනවා. ඉතින් මිනිස්සු හරියට හිතනවා දෙයක් පටන් ගන්න කලින් මම එතනදී ඒ challenge එක overcome කරේ. මම කරන්නේ legal business එකක්. මේක වැරදි දෙයක් නෙමෙයි. ඒ නිසා මම මගේ මූණ පෙන්නලා කතා කරලා මම confidently මිනිස්සුන්ට awareness එකක් ලබා දෙනවා. එතකොට negative comment එක එන එකත් අඩුයි සහ ඒ වගේ challenge එකකට මූණ දෙන්න ඔයාලට අමාරු වෙන්නේ නැහැ. ඉතින් මේවා තමයි මට තිබ්බ challenges. හරි common දේවල් සමහර දේවල්. මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මම කැමති චාමිගෙන් දැනගන්න මොනවද මේ බිස්නස් එක පටන් ගත්තට පස්සේ ඔයාලට තිබුණු challenges සහ ඒවා overcome කරේ කොහොමද කියලා. ඔය ජනනි ඇත්තටම challenges කියන එක මම හිතන්නේ අපි හැමෝටම මේ stage එකේදී first stage එකේදී එනවා. මොකද ඒක අපි අලුත්ම දෙයක් තමයි ඉගෙන ගන්න. මොකද අපි මෙතන කවුරුත් digital marketing කරින් කළත් නැහැ, marketing කළත් නැහැ ගොඩක් දෙනෙක්. එතකොට අනිවාර්යයෙන්ම challenges එනවා. ඉතින් හැබැයි ඒ challenges හැම එකටම ජනනි කිව්වා වගේ උත්තරය business එක ඇතුළෙම තියෙනවා. ඔයාට එන හැම challenge එකකටම answer එක අනිවාර්යයෙන්ම business එක ඇතුලේ තියෙනවා. ඉතින් වැදගත් වෙන්නේ අපි කොයිතරම් දුරට අපේ ඕනකමත් එක්ක business එක ඉස්සරහට කරගෙන යනවද කියන එක. ඉතින් මුලින්ම මට ආපු challenge එකක් තමයි දැන් ජනනි කිව්වත් වගේ අපි මොන හරි posting වගේ දෙයක් හදද්දි ඇත්තටම දැන් මේ කාලේ වෙනකොට AI tools තියෙනවා. අපි chat GPT තමයි හැම දෙයකටම පාවිච්චි කරන්නේ. හැබැයි මීට අවුරුදු 3කට කලින් මම business එක start කරද්දී එහෙම මුකුත් tools අපි දැනුවත්ව තිබුණේ නැහැ. මොකද chat GPT එහෙමත් ආවේ ඊට පස්සේ. ඉතින් ඒ වෙනකොට තිබිච්ච ලොකුම challenge එක තමයි අපි posting ලියන්න ඕන. අපි අතින් ලියන්න ඕන post එක ඊට පස්සේ අපි grammar වගේ දෙයක් බලනවා. හැබැයි chat GPTට දීලා මුළු post එකම හරිද ඒ වගේ බලක් නැහැ. ඉතින් post එකක් ලියන්න අපිට සෑහෙන වෙලාවක් ගියා posting ටික කරගන්න. දැන් වගේ අර පොඩි වෙලාවකින් posting කරගන්න හැකියාවක් තිබුණේ නැහැ. අර AI tools තිබුණේ නැති නිසා අපිම ලියලා ඒක හදලා ඒ විදිහට තමයි කරේ. සහ දැන් ගත්තොත් chat GPT එකෙන් අපිට post එක පවා පෝස්ට් එක පවා හදන්න පුළුවන්. මෙන්න මේ ටික දාන්න කිව්වම පෝස්ට් එක උනත් හදලා දෙනවා. හැබැයි අර අපි බිස්නස් එක ස්ටාර්ට් කරපු කාලේ ඒ චැලෙන්ජ් එක තමයි ගොඩක්ම මට තිබුණේ. ඒ කියන්නේ පෝස්ට් එකක් දාන්න කලින් හිතනවා මේක දැම්මොත් මේක කොහේ හරි වැරදිලාද දන්නේ නැහැ, ග්‍රැමර් වැරදිද දන්නේ නැහැ, අරවද මේවද කිකි ගොඩාක් දේවල් හිතන්න තිබුණා. හැබැයි මම හිතන්නේ මේ වෙනකොට ඒ චැලෙන්ජ් එක මම හිතන්නේ කාටවත්ම නැහැ. මොකද ඒ තරම් AI එක ඉස්සරහට ඇවිල්ලා හරිම පොඩි කාලෙකින් අපිට පෝස්ටිං හදන්න පුළුවන්. ඊළඟ දේ තමයි අපිට අපි අලුත් දෙයක් ස්ටාර්ට් කරා. එතකොට මට පොඩි එක්කෙනාට මගේ පොඩි එක්කෙනාට අවුරුදු දෙකමාරක් වගේ තිබුණේ. තවත් පොඩි කෙනෙක් හිටියා. එතකොට බබාලා දෙන්නෙක් එක්ක මම part time work කරා. සාමාන්‍ය long working hours වැඩ කරා. ඉතින් ඒ දේවල් එක්ක කොහොමද මම මේ business එක time manage කරලා කරන්න කියන එක තමයි මට ඒ වෙනකොට තිබුණේ ලොකුම දේ. මොකද මට idea එකක් තිබුණේ නැහැ කොයි විදියටද මේකේ time එක. ඒ කියන්නේ අලුත් දෙයක් නේ. එතකොට කොහොමද මේක manage කරගන්නේ? කොහොමද මම මේකට time එක හදාගන්නේ? ඒක තමයි මගේ ලොකුම challenge එක උනේ. බබාලා දෙන්නගේ වැඩත් එක්ක, ගෙදර වැඩත් එක්ක time එක manage කරගන්න. හැබැයි අපි ඒ time management කියන එක ඉගෙන ගත්තට පස්සේ මම හිතන්නේ අපි දන්නේම නැතුව අපේ ලොකු time එකක් අපේ ඉතුරු වෙලා තියෙනවා. සහ අපි දැනගන්නවා මොනවාද අපේ ප්‍රයොරිටි එක කියන එක. අපිට ගොඩාක් වැඩ තියෙනවා ඇත්තටම බැලුවොත් අපි වැඩ ලිස්ට් කරොත් වැඩ 100ක් විතර අපි ඕන කෙනෙක්ට අදට ලිස්ට් කරන්න පුළුවන්. හැබැයි ඒ හැම එකක්ම අපේ ප්‍රයොරිටි ලිස්ට් එකේ තියෙනවද? ඒ නැති දේවල් ප්‍රයොරිටි ලිස්ට් එකේ නැති දේවල් අයින් කරන්න මම පුරුදු වුණා. අයින් කරලා ප්‍රයොරිටි එක තියෙන දේවල් විතරක් කරන්න පුරුදු වුණා. ඉතින් ඒකත් එක්ක මම හිතන්නේ ටයිම් මැනේජ්මන්ට් කියන එක ඉගෙන ගත්තට පස්සේ තව දේවල් කරන්න වෙලාව ඉතුරුණා. ඉස්සර අපිට ගෙදර වැඩ ටිකයි ළමයිගේ වැඩ ටිකයි කරගන්න වෙලාව නැති හිටපු මට තවත් අලුත් දේවල් ඉගෙන ගන්න, අලුතෙන් දේවල් කරලා බලන්න ටයිම් එක ඉතුරුණා. මොකද මේ ටයිම් මැනේජ්මන්ට් එක ඇත්තටම ඒක ලොකු ස්කිල් එකක්. මම හිතන්නේ බිස්නස් එකක් කරන කෙනෙක් හෝ නැති කෙනෙක් හෝ ඕනම කෙනෙක් ඒක අනිවාර්යෙන්ම මාස්ටර් කරන්න ඕන මේ ටයිම් මැනේජ්මන්ට් කියන එක. අපි දන්නේම නැතුව තමයි ටයිම් එක යන්නේ. ඉතින් ඒක ඒ චැලෙන්ජ් එක මට තිබුණා. හැබැයි මම ඒක සාර්ථකව ඕවර්කම් කරා. අද වෙනකොට දැන් තවත් බබාලා ලොකු වෙලා තව වැඩ වැඩි වෙලා. හැබැයි ඒ හැම එකක් එක්කම බිස්නස් එක කරන්න හැකියාව ලැබුණේ මෙන්න මේ ටයිම් මැනේජ්මන්ට් එකත් නිසා.
ඉතින් ඔය වගේ චැලෙන්ජස් ගොඩක් තිබුණා. ඊට අමතරව අපි සෝෂල් මීඩියා එකේ ඇවිල්ලා ඉස්සරහට ඇවිල්ලා කතා කරනවා කියන එක ලොකු චැලෙන්ජ් එකක් වෙලා තිබුණා. සාමාන්‍යයෙන් අපි එදිනෙදා ගෙදර කතා කරාට මේ වගේ කැම් එකක් ඇවිල්ලා ඉස්සරහට ඇවිල්ලා කතා කරන්නේ නැහැනේ. ඒක ඇත්තටම ලොකු චැලෙන්ජ් එකක් ෆස්ට් ස්ටේජ් එකේදී. අපි ඉතින් ඒක ඕවර්කම් කරන්න අපි ටීම් එකක් විදියට අපි එක දේවල් අත්දැක බැලුවා. ටීම් එකක් විදියට අපි ලයිව් සීරීස් පටන් ගත්තා, ලයිව් චැලෙන්ජස් පටන් ගත්තා. ඉතින් ඒ දේවල් එක්ක අපි හරි ඉක්මනට අපි හැමෝම එකතු වෙලා ඒ චැලෙන්ජස් ඕවර්කම් කරා. ඉතින් ඒ වගේ තමයි ඔයා බිස්නස් එක ඇතුළට ආවත් ඒ කිසිම චැලෙන්ජ් එකක් ඔයා තනියම කරන්නේ නැහැ. ඒ කිසිම චැලෙන්ජ් එකක් ඔයා තනියම ඕවර්කම් කරලා ඔක්කොම ඔයා තනියම කරගන්න ඕනේ කියලා එකක් නැහැ. ඒ හැම දෙයකම අපි ඔයත් එක්ක ඉන්නවා. මොකද ඔල්රෙඩි අපි ඔයාට කලින් මේ චැලෙන්ජස් මේ විදිහට ෆේස් කරලා තියෙන කට්ටිය. ඒකට අපි දන්නවා මේකට මොන වගේ ක්වෙස්චන් මොන වගේ දෙයක් ඔයා කරත් හොඳයිද. ඒ හැම දෙයක්ම අපි ළඟ ආන්සර් එක තියෙනවා. ඉතින් ඒක නිසා ඒ හැම චැලෙන්ජ් එකක්ම ඉස්සරහට ඕවර්කම් කරගෙන යන්න පුළුවන්. හැබැයි මේ හැම දෙයක්ම කරන්න ඔයාගේ උනන්දුව සහ ඔයාට බිස්නස් එකක් කරන්න ඕන කියන එක තියෙන්න ඕන. ඒ තියෙන දේ තියෙනවා නම් අනිත් හැම චැලෙන්ජ් එකක්ම හරිම ඉක්මනට ඕවර්කම් කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් මිතිලා ඔයා බිස්නස් එක ස්ටාර්ට් කරාට පස්සේ ඔයාට මොන වගේ චැලෙන්ජස් තිබුණේ? කොහොමද ඔයා ඒවා ටික ඕවර්කම් කරගත්තේ? මිතිලා ඔයා මේ සුබ දවසක් හැමෝටම. ඉතින් චාමි ඒක තමයි. මටත් බිස්නස් එක ස්ටාර්ට් කරන්න ඩිසයිඩ් කරාට පස්සේ ගොඩක් චැලෙන්ජස් වලට ෆේස් කරන්න වුණා බිස්නස් එක ස්ටාර්ට් කරාට පස්සේ. මොකද අර කිව්වත් වගේ මමත් මාකටිං මගේ ෆීල්ඩ් එකක් නෙමෙයි. මම කිසිම දෙයක් දැනගෙන හිටියේ නැහැ මාකටිං ඇඩ්වර්ටයිසිං ඒවා ගැන. ඉතින් ට්‍රේනින් එකෙන් තමයි හැමදේම ඉගෙන ගත්තේ. ඉතින් ට්‍රේනින් එකත් මුලින්ම ඇක්සස් කරගෙනකොට ඉතින් හරි චැලෙන්ජස් තිබුණා. ඒකෙත් ඒ දේවල් ඉගෙන ගන්න. ඉතින් මොකද අලුත්ම දෙයක් නිසා. ඉතින් හැබැයි ඒවා කොහොම හරි ඒ චැලෙන්ජස් ෆේස් කරලා ඕවර්කම් කරලා කොහොම හරි ට්‍රේනින් එක ඉවර කළා. ඒ කියන්නේ මුල හරිය ඉවර කළා. ඊට පස්සේ අපේ වෙබ්සයිට් එක මගේ හදාගෙන ෆනල් එක සෙට් අප් කළා. ඒව ඔක්කොම කළා. ඊට පස්සේ බිස්නස් ප්‍රොෆයිල් එක ඒක හදාගන්නත් ටිකක් ඉතින් දවස් ගියා. ට්‍රේනින් එකකින් ඔක්කොම බලලා එතකොට මෙන්ටර්ගේ සපෝට් එකෙන් හැමදේම ඒ චැලෙන්ජස් කොහොම හරි ඕවර්කම් කරගෙන බිස්නස් එක ස්ටාර්ට් කරන්න පුළුවන් වුණා. ඉතින් ඒ කාලෙදී ගොඩක් හැබැයි චැලෙන්ජස් වලට ෆේස් කරා. මොකද හැම දෙයක්ම අලුත් දෙයක් නිසා කිසිම ජීවිතේම කරපු නැති දෙයක් නේ. ඉතින් එතකොට ඇත්තටම අලුත් දෙයක් කරනකොට එහෙම චැලෙන්ජස් හරියට එනවා. ඇත්තටම මම හිතන්නේ කට්ටිය මේ වගේ එකක් පටන් ගන්නත් බය ඒකනේ. ඒ කියන්නේ ගොඩක් චැලෙන්ජස් එනවා. මොකද අපි කම්ෆර්ට් සෝන් එකෙන් එළියට එන්න වෙනවා. ඒකත් ගොඩක් අයට එහෙම කම්ෆර්ටබලි ඉන්න එහෙම ඉන්න කැමති හැමෝම. ඉතින් ඒ වගේ ගොඩක් ඇත්තටම ට්‍රේනින් එකෙන් ගොඩක් ස්කිල්ස් ඉගෙන ගත්තා. අර ජනනී චාමි කිව්වා වගේ ඉතින් chat GPT AI tools එහෙම කිසිම දෙයක් කරලා තිබුණ නැහැ. දැනන් හිටියේ නැහැ. මොකද සෝෂල් මීඩියා වල කිසිම දෙයක් මම එහෙම ලොකු ඇක්ටිව් කෙනෙක් නෙවෙයි. ඉතින් Facebook ප්‍රොෆයිල් එකක් තිබුණාට ඒකේ එහෙම පෝස්ටිං එහෙම වැඩි මම කරන්නේ නැහැ. කාගේ ඒ කියන්නේ බර්ත්ඩේ එකට විශ් කරනවා ඒ වගේ පොඩි දේවල් මිසක් වීඩියෝ එකක්වත් කවදාවත් මම දාන්නේ නැහැ Facebook එකේ. ඉතින් ඒ වගේ තමයි. ඉතින් ඒක නිසා ඒකින්ද චැලෙන්ජින් වුණා. ඒ වගේ ඒ කියන්නේ ඒ වගේ කැරක්ටර් එකක් නිසා මම හිතන්නේ මට එහෙම චැලෙන්ජස් හරියට ෆේස් කරන්න වුණා ඒ කාලෙදී පටන් ගත්ත කාලේ. හැබැයි ඒව ඕවර්කම් කරගන්න පුළුවන් වුණා. ඇත්තටම ට්‍රේනින් එක සහ අපේ මගේ මෙන්ටර්ගේ සපෝට් එක ඒ වගේම කමියුනිටි එකේ ටීම් එකේ මෙම්බර්ස්ලාගේ ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්සස් ඒගොල්ලන් ෂෙයා කරනවා. ඉතින් ඒගොල්ලන්ගෙන් අහලා ඒ වගේ ගොඩක් ඒවා ඕවර්කම් කරගන්න පුළුවන් වුණා. ඊට පස්සේ ඒ වගේම තමයි කන්ටෙන්ට් හදනකොට ඉතින් ඒව හදලා නැහැනේ. ඉතින් ඒ වගේ අනිත් අයගේ ඒවා බලලා සහ AI tools ඒ වගේ chat GPT වගේ ඒවා use කරලා Canva වගේ use කරලා ඒ වගේ posting වලට pictures හදලා ඒ වගේ ගොඩක් අලුත් skills use කරන්න පුරුදු වුණා. අලුත් ටෙක්නොලොජිස් යූස් කරන්න පුරුදු වුණා. ඒවට ඕපන් අප් වුණා. ඉතින් ඒ වගේ ඒ චැලෙන්ජස් වලට ඒ මූල කාලේ වෙච්ච චැලෙන්ජස් වලට එහෙම සක්සස්ෆුලි ෆේස් කරා. තවත් මට තිබ්බ චැලෙන්ජ් එකක් තමයි මම වර්ක් කරන නිසා මට මේ ඒ කියන්නේ ගෙදර වැඩක් තියෙනවා. දරුවන්ගේ වැඩ හැම දෙයක්මත් බැලන්ස් කරන ගමන් කොහොමද මේ බිස්නස් එක කරන්න කාලේ හොයාගන්නේ. අන්න ඒකත් ලොකු චැලෙන්ජ් එකක් වුණා. ඉතින් ඊට පස්සේ කොහොම හරි මොකද මේ බිස්නස් එකට අඩුම ගානේ පැය දෙකක් තුනක්වත් දෙන්න ඕනේ දිනපතා. මොකද කන්සිස්ටන්ට්ලි කරන්න ඕනේ නැත්තම් ඒක සාර්ථක වෙන්නේ නැහැනේ. ඉතින් ඒක නිසා ඉතින් අපි බිස්නස් පේජ් එකකින්නේ අපි ඔක්කොම
එළියට ඒ කියන්නේ අපේ clientsට ඔක්කොම information දෙන්නේ. ඉතින් හැමදාම අර store front එකක් වගේ හැමදාම store front එක හැමදාම අරිනවා වගේ අපේ business එකෙත් අපි ඒක යෙදෙන්න ඕනේ හැමදාම නැත්නම් ඒක සාර්ථක කරගන්න බැරි වෙනවා කියන එකත් ඉගෙන ගත්තේ මේක ඇතුළෙන්ම තමයි. ඉතින් ඒ වගේ ඒ කාලේ හොයාගන්න එකත් ටිකක් challenging වුණා. ඉතින් ඊට පස්සේ තේරුම් ගත්තා මම. ඉතින් ඒ time pockets වලින් මේක කරන්න පුළුවන්. එක දිගට පැය දෙකක් විතර එහෙම දෙන්න ඕනේ නැහැ. උදේට මම ඊට පස්සේ පුරුදු වුණා. උදේට යන්න ඉස්සෙල්ලා live එකක් වීඩියෝ එකක් කරන්න පොඩි වෙලාවක් කරන් විනාඩි 15ක් වගේ. එතනදී ඒක කරලා page එකට upload කරලා ඊට පස්සේ ලන්ච් වෙලාවෙදිත් ඉක්මනින් ඒ කියන්නේ ලන්ච් එක අරගෙන එතනදිත් පොඩි වැඩවලට ඉතින් clients අව call එකකට එහෙම නැත්නම් මොන හරි content එකක් upload කරන්න ඒ වගේ කොහොමද මේක balance කරන්නේ life එකේ පොඩි time pockets වලින් කොහොමද මේ business එක කරන්නේ ඊට පස්සේ drive කරගෙන එනකොට trainings තියෙනවා අපේ ඒව අහන්න පුළුවන්. ඒ කියන්නේ බලන්න ඕනේ නැති ඒවා. ඉතින් ඒවා අපිට listen කරන්න පුළුවන්. ඒ වගේම ගෙදර වැඩ කරනකොට trainings වලට එහෙම listen කරන්න පුළුවන්. ඒ වගේ ඒ විදිහට තමයි කොහොම හරි time management කියන එක ඒක හරිම efficiently කරාම මේ හැම දෙයක්ම සාර්ථක කරගන්න පුළුවන් කියන එක මේක ඇතුළෙන්ම ඉගෙන ගත්තා මේ ට්‍රේනින් එකෙන් සහ මෙන්ටරින් ඒ වගේ හැම දෙයකින්ම ඉතින් එතකොට ඒ කොහොමද ඒක ඒ කියන්නේ බිසි ස්කෙඩියුල් එකක කොහොමද බිස්නස් එකකුත් කරන්නේ වැඩ කරන ගමන් ගෙදර වැඩවල් කරන ගමන් ඒ හැම දෙයක්ම කරන ගමන් ඒවා මිස් නොකර කොහොමද බිස්නස් එකටත් කාලය දෙන්නේ කියන එක මම හිතන්නේ ඒක හරිම චැලෙන්ජින් වුණා හැබැයි ඒක ඕවර්කම් කරා මම කොහොම හරි මගේ දැන් ටයිම් ටේබල් එක වගේ ඒකේ ස්කෙඩියුල් එකක් වගේ තියෙනවා මේ වෙලාවට මේක කරන්න දැන් ඒක අර යූස් වෙලා ඒක නිසා අපි හිතන්නේම නැතුව ඒක කරනවා. ඒ වගේම තමයි තව දෙයක් තමයි කියන්න ඕනේ මේ බිස්නස් එකේ අපි පෝස්ටිං කරනකොට එතකොට අපිට ස්කෙඩියුල් කරලා තියන්න පුළුවන්. ඒකත් ලොකු දෙයක්. ඒ කියන්නේ දවස් ගානකට වාට ඕනනම් දවස් ගානකට වාට මේක යෙදෙන්න විදිහක් නැත්තම් වාට පුළුවන් ස්කෙඩියුල් කරලා ඒ පෝස්ට් ටික හදලා තියන්න. ඒ වෙලාවට ඒක එතකොට මෙටා එකෙන් ඔයාගේ page එකේ අප්ලෝඩ් වෙනවා. ඉතින් ඒ වගේ tools ගොඩක් use කරන්න ඉගෙන ගත්ත නිසා මම හිතන්නේ ඒ challenges වලට face කරලා ඒවා කොහොම හරි overcome කරා. එහෙම තමයි අපි හැමෝම මම හිතන්නේ මේකට එනකොට තිබ්බ challenges. ඉතින් challenging නේ ඕනෙම දෙයක් අලුත් දෙයක් කරනකොට challenges වලට face කරලා ඒ risks වලට face කරලා ඒව overcome කරලා තමයි මේ තැනට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒක තමයි මගේ experience එක මේ කොහොමද ඩිලානි ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් ෂෙයා කරන්න. ඔව් මිතිලා ඉතින් මිතිලා ජනනී චාමි කිව්වා වගේ මටත් ඒ වගේම සේම් චැලෙන්ජස් තමයි තිබුණේ. ඉතින් මුලින්ම බිස්නස් එක පටන් ගද්දී මටත් ඉස්සරෝම හිතුනේ මොකද මමත් මාකටිං ෆීල්ඩ් එකේ නෙමෙයි. ඉතින් මම හිතුවා ඉස්සරෝම මාකටිං පිළිබඳ නොලෙජ් එකක් ඩිග්‍රියක් එහෙම නැත්නම් සෝෂල් මීඩියා පිළිබඳ එක්ස්පර්ට් කෙනෙක් වෙන්න ඕන කියලා. ඉතින් ඇතුළට ආවට පස්සේ ඇත්තටම අර ට්‍රේනින් එකෙන් අපිට ඔන්ගෝයින් යන ට්‍රේනින් එකක් තියෙනවා. එදිනෙදා අප්ඩේට් වෙන දේවල් අපිට ගන්න පුළුවන් ට්‍රේනින් එකෙන්. ඉතින් ට්‍රේනින් එක ෆලෝ කරපු ගමන් ඉතින් මට හිතුණා මේ බිස්නස් එක කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේම අර කෝච්ගේ මෙන්ටර්ගේ සපෝට් එකත් එක්ක ඉතින් බිස්නස් එක කරගෙන යන්න පුළුවන් වුණා. ඒ වගේම අර ඉස්සරෝම මම හිතුවේ ලොකු ෆෑන් බේස් එකක් ඉන්න ඕන මේ බිස්නස් එක කරන්න බිග් නෙට්වර්ක් එකක් තියෙන්න ඕන කියලා. ඉතින් හැබැයි මොකද මම ඇක්ටිව් Facebook එකේ හිටියට මට ලොකු ෆලෝවර්ස් බේස් එකක් තිබුණේ නැහැ. ඉතින් හැබැයි මේකේ ඇතුලේ තියෙන ට්‍රේනින් එකේ අපි කොහොමද අපි ටාගට් ඔඩියන්ස් එක හදාගන්නේ කොයි වගේ අපි කොහොමද ෆලෝවර්ස්ලා වැඩි කරගන්නේ ලයික් කැම්පේන් කරන්නේ මේ වගේ ට්‍රේනින් තිබුණා. ඉතින් ඒ ට්‍රේනින් වලින් ඉතින් අපි ඒ තිබුණ චැලෙන්ජස් ඕවර්කම් කරා. ඉතින් ඒ වගේම අර මිතිලා චාම කිව්වා වගේ ටයිම් මැනේජ්මන්ට් එක ගැන කතා කරද්දී මට හිතුණා ඇත්තටම ෆුල් ටයිම් වර්ක් කරනවා දුවෙක් ඉන්නවා ඉතින් ගෙදර වැඩ තියෙනවා කොහොමද මම බැලන්ස් කරගෙන කොහොමද තවත් දෙයකට කාලය යොමු කරන්නේ කියලා. ඉතින් මේකම තියෙනවා. ඉතින් අර මේක ගොඩක් වෙලාවට 90% automated run වෙන්නේ. ඉතින් එතකොට heavy lifting part එක automated එක run වෙන්නේ. ඉතින් එතකොට අපිට පොඩි දෙයක් කරන්න තියෙනවා. ඉතින් ඒකත් බැලන්ස් කරගෙන අර මිතිලා කියනවා වගේ මම ගොඩක් වෙලාවට උදේ වැඩට යන්න කලින් ලයිව් එකක් කරනවා. එතකොට මට ඒක රෙකෝඩ් කර ඉන්න ඕනේ. මට කියන්න ඕන පණිවිඩේ මම ලයිව් කරනවා. ඉතින් ඒ වගේ පහසු වෙලාවකට ඒ වගේම
මං ජොබ් එකේ බ්‍රේක් ටයිම් එකේ තව මොනවා හරි තියෙනවා නම් පොඩි පොඩි පොකට් ටයිම් වලට අපිට කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අර කියනවා වගේ ට්‍රේනින් එකේ සමහර දේවල් අපිට මොනවා හරි දෙයක් කරද්දි, ගෙදර වැඩ කරද්දි අහන්න පුළුවන්. ඉතින් එහෙම මම ඉතින් ටයිම් එක මැනේජ් කරගත්තා. ඉතින් මොකද දවසකට පැයක් එකමාරක් වගේ තමයි තියෙන්නේ. අර අපිට එක දිගට ඉන්න ඕනෙත් නෑ. ඉතින් ඒ වගේම කියන්න ඕන මට ගොඩාක් ලොකු චැලෙන්ජ් එකක් තමයි ලයිව් මෙහෙම කතා කරන එක. මුලින්ම මට ලයිව් කතා කරද්දි කතා එන්නේ නැහැ මොනවද කතා කරන්න ඕන කියලා අපි එතකොට මම පොඩි කන්ටෙන්ට් එකක් හදාගෙන කතා කරේ. ඉතින් හැබැයි ඒක අපි දිගටම කරද්දී අපි යම්කිසි දෙයක් දිගටම කරද්දී අපිට කොන්ෆිඩන්ට් එක බිල්ඩ් වෙනවා. ඉතින් එතකොට ඒ වගේම ට්‍රේනින් එකේ ඇතුලේ තියෙන ගොඩාක් දේවල් ඒ වගේම මම තව අනිත් අය ෆලෝ කරනවා අපේ මේකේ ඉන්න টොප් ලීඩර්ස්ලා ෆලෝ කරනවා කොහොමද එයාලා බිස්නස් එක ගැන කතා කරන්නේ ඒ වගේ දේවල් බලලා ඉතින් මමත් හුරු වුණා. ඉතින් ඒ වගේම මේ වගේ ඩිස්කෂන් වලට ඇවිල්ලා කොහොමද කතා කරන්න කියලා ඉතින් බිස්නස් එක ගැන පුරුදුනා. ඒ වගේම කියන්න ඕන මට ගොඩක් වෙලාවට කස්ටමර් කෙනෙක් එක්ක ඩීල් කරද්දි කොහොමද මම බිස්නස් එක ගැන කියන්නේ කොහොමද කස්ටමර් කෙනෙක් කතා කරනවා කියද්දි හරියට ඉගෙස්සෙනවා ඉස්සරවම. ඉතින් මොනවද එයාට බිස්නස් එක ගැන කියන්නේ කියලා වගේ ඒ වගේ දේවල් ඉස්සරවම මුලින්ම තිබුණා. හැබැයි ඉතින් අර ට්‍රේනින් එක ෆලෝ කරගෙන යද්දි අපි කන්සිස්ටන්සි එක පවත්වාගෙන යද්දි ට්‍රේනින් එකෙන් තමයි ගොඩාක් දේවල් ගත්තේ. ඒ වගේම මම ගොඩක් වෙලාවට මුලින්ම මගේ මෙන්ටොත් සහභාගී කරගත්තා. ඉතින් පස්සේ කොහොමද මෙන්ටෝ කතා කරන්නේ කස්ටමර් කෙනෙක් එක්ක ඒ වගේ එයාලගෙන් ඉගෙන ගත්ත කොහොමද කස්ටමර් කෙනෙක් එක්ක ඩීල් කරන්න කියලා. ඒ වගේම මෙතන ගොඩාක් අපේ බිස්නස් එකේ ගොඩාක් too much information තියෙනවා. එතකොට මට වෙලාවකට ස්ටක් වෙනවා කොහොමද කොතනින්ද පටන් ගන්න කියලා. ඉතින් ඒ වගේ වෙලාවකට මට මගේ මෙන්ටෝ කෝච් කියනවා මේ දේවල් කරන්න කියලා ගයිඩ් එකක් හම්බුණා. ඉතින් එයාලගේ සපෝට් එකත් හම්බුණා ඒ වගේ චැලෙන්ජස් ඕවර්කම් කරන්න. ඒ වගේම කියන්න ඕන අනිත් එක මයින්ඩ් සෙට් එක. මොකද අපි අවුරුදු 20ක් 25ක් අපි 9 to 5 ජොබ් කරන අය ඉන්නේ ඉතින් මෙතන. එතකොට අපේ මයින්ඩ් එක සෙට් අප් වෙලා තියෙන අර 9 to 5 ජොබ් එකට. ඉතින් මෙතන අපි බිස්නස් එකක් කරන්නේ. එතකොට 9 to 5 ජොබ් එකේ ඉඳලා බිස්නස් එකට එද්දී මේ මනස හදා ගන්න ඕන. ඒකට ගොඩාක් ලොකු අපේ මයින්ඩ් එකට ගොඩාක් ට්‍රේනින් මේකේ තියෙනවා. ඉතින් ඒ වගේ ට්‍රේනින් වලින් මම මේ චැලෙන්ජ් ඕවර්කම් කරා. ඒ වගේම සමහර නෙගටිව් තෝට් නෙගටිව් බෑඩ් කමෙන්ට් එනවා අපිට ගොඩක් වෙලාවට අපි ඇඩ් රන් කරද්දී ඒක මුලින් මට ඒව දරා ගන්න බැරි වුණා. පස්සේ ඉතින් ඒ දේවල් අපි නිග්ලෙක්ට් කරලා ඉතින් ඒ විදියට තමයි ඉතින් මම බිස්නස් එකේ මට ආපු චැලෙන්ජ් ඕවර්කම් කරේ එහෙම තමයි. ඉතින් ලවනි කියන්න කොහොමද ලවනි ෂෙයා කරන්න කොහොමද වගේ චැලෙන්ජස් ඕවර්කම් කරේ කියලා. Thank you Dilane. මොකක් හරි අලුත් දෙයක් අපි බිස්නස් එකක් නෙමෙයි අලුත් ජොබ් එකකට ගියාත් එහෙම නැත්නම් අලුත් කන්ට්‍රි එකකට ගියාත් අපිට මුල් ස්ටේජ් එකේදී හැම වෙලේම අපිට ෆීල් වෙන්නේ ඒක චැලෙන්ජ් එකක් විදිහට ඒක හරියම නෝමල් දෙයක්. ඉතින් මේ බිස්නස් එක පටන් ගන්නකොට ඔයගොල්ලෝ හැමෝම වගේ මමත් මාකටිං ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. මාකටිං කියන දේ ගැන ඉගෙනගෙනවත් ඒකට එක්ස්පෝස් වෙලාවක් තිබුණේ නැහැ. ඉතින් එතකොට හැම දෙයක්ම 0 ඉඳන් ඉගෙන ගන්න ඕන වුණා. හැබැයි ඒක ලොකු චැලෙන්ජ් එකක් උනේ නැහැ. ඒක චැලෙන්ජින් කියලා හිතුවට ඒක ලොකු චැලෙන්ජ් එකක් නොවන හේතුව තමයි අපිට මේක ඇතුලේ හම්බ වෙන සපෝට් එක ට්‍රේනින් එකත් එක්කම මේකේ ඉන්න කමියුනිටි එක ඊට වැඩිය ලොකුම සපෝට් එක මට හම්බ වුණේ මේ බිස්නස් එක ගැන ශ්‍රී ලංකන්ස්ලා. මොකද ඒගොල්ලෝ වෙනම කමියුනිටි එකක් ශ්‍රී ලංකන්ස්ලා එකතු වෙලා වෙනම කමියුනිටි එකක් තියෙනවා. අපේ එතනින් අපිට ලොකු සපෝට් එකක් හම්බ වෙනවා බිස්නස් එක කරගෙන යන්න මේ හැම දෙයක්ම. එතකොට අර අපේ මේන් ගෲප් එකක් තියෙනවා ලොකු ලක්ෂ 2කට වැඩි බිස්නස් ඕනර්ස්ලා ඉන්න. එතකොට එතනින් අපිට හම්බ වෙන සපෝට් එකත් ඊට වැඩි සපෝට් එකක් අපේ මේ කමියුනිටි එක ඇතුලෙන් හම්බ වෙනවා. ඔයා බිස්නස් එක පටන් ගත්තත් ඔයාටත් ඒ විදිහේ සපෝට් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේ දැන් මෙතන ඉන්න අපි හැමෝම එක ටීම්ස් හැමෝම එක ටීම් එකක නෙමෙයි. ඉතින් අර ඒ වුණාත් අපි එක තැනකට එකතු වෙලා ඩිස්කස් කරනවා දේවල් කොහොමද අපි ඉස්සරහට ප්ලෑන් කරනවා මේ වගේ දේවල් වෙනවා. ඉතින් ඒ නිසා මාකටිං කරන්නේ කොහොමද? ඒ කියන්නේ Facebook එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි මම කිසිම වෙලාවක සෝෂල් මීඩියා වල පික්චර් එකක් අප්ලෝඩ් කරනවා ඇරෙන්න වෙන දෙයක් එහෙම මම කරලා නැහැ. මට එහෙම කරන්න ලොකු කැමැත්තක් තිබුණෙත් නැහැ. ඉතින් මට තිබ්බ චැලෙන්ජස් තමයි මොකද මේක ඩිජිටල් අපි සෝෂල් මීඩියා through තමයි මේක කරන්නේ. එතකොට මට මේක කරන්න පුළුවන් වේද? මොකද මම කිසිම දවසක මෙහෙම ඉස්සරහට වෙලා කතා කරලා නැහැ. මේ වගේ දේවල් සෝෂල් මීඩියා පැත්තෙන් මට තිබ්බ ලොකු බයක් තිබ්බා. මොකද මට එහෙම කරගන්න බැරි වෙයි. එහෙම කළේ නැත්තම් මට මේක කරගන්න පුළුවන් වේද කියන එක. හැබැයි
අපි චාමිකෝ වගේ අපි පටන් ගන්න කාලේ එහෙම ලොකුවට අපිට AI tools තිබෙත් නැහැ. දැන් එහෙම කාට හරි හිතෙනවා නම් එහෙම බය වෙන්න දෙයක්වත් නැහැ. මොකද ඔයාලට AI tools තියෙනවා. හැම දෙයක්ම ඔයාගේ හැම වැඩක්ම මාකටිං සයිඩ් එකේ හැම වැඩක්ම ලේසි කරන්න ඔයාලට AI tools තියෙනවා. ඉතින් ඒ නිසා දැන් බිස්නස් එක පටන් ගන්න අයට මේ මාකටිං පාර්ට් එක ගැන ලොකුවට චැලෙන්ජ් එකක් කියලා හිතන්න දෙයක් නැහැ. මොකද අර වගේ දේවල් දැන් තියෙන නිසා. ඊළඟට මට තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි මම ඇත්තටම වෙන second source of income එකක් හෙව්වේ මට time එකක් නැහැ. මොකද මට තව time එක මට තව මගේ වැඩ කරන time එක අඩු කරගන්න ඕනේ. මගේ පුතා autism diagnose කරපු පුතෙක්. ඉතින් එයා වෙනුවෙන් මට තව time එක ඕනේ. ඒ නිසා තමයි මම second source of income එකක් හෙව්වේ. එතකොට මට මගේ current job එකෙන් hours අඩු කරගන්න පුළුවන්, days අඩු කරගන්න පුළුවන්. ඒ නිසා ඒත් එක්කම මගේ පොඩි දුව එතකොට පොඩි. ඉතින් මම පුතාට ගොඩක් ටයිම් එක දෙනවා නිසා සමහර වෙලාවට මට දුවගේ දේවල් මිස් වෙනවා. ඉතින් එතකොට මට ඒක කරන්න ඕනෙත් නැහැ. මට හැම වෙලේම මට ඕනේ මට තව ටයිම් එක ඕනේ. හැබැයි අපි හැමෝම දන්නවා අපිට තියෙන 24 hours දවසට මේක ඇතුළත තමයි මේ හැම දෙයක්ම කරගන්නේ. හැබැයි බිස්නස් එක පටන් ගත්තට පස්සේ මම දැකපු ලොකුම දෙයක් සහ මම ඉම්ප්‍රූව් කරගත්ත දෙයක් තමයි මේ ටයිම් මැනේජ්මන්ට් කියන එක. චාමි කලින් මෙන්ෂන් කළා වගේ. මොකද ඊට කලින් ඇත්තටම දැන් අද උදේ මම පුතාගේ තෙරපි සෙෂන් එකට ගිහිල්ලා ඇවිල්ලා තමයි මේක කරන්නේ. එතකොට මම ඇත්තටම කල්පනා කරපු දේ ඒ උදේ 10:30 වෙනකොට මම එයාගේ තෙරපි ඉවර වෙලා එයාව ස්කූල් එකට ඩ්‍රොප් කරලා ඉවරයි. ඒ පොඩි වෙලාව ඇතුළතදී මම ඇත්තටම එතකොට මම උදේ 6ට නැගිටින්නේ. ඉතින් එතකොට පැය 4:00මාරක් ඇතුළතදී මම කරපු වැඩ ටික මම කල්පනා කරනවා. උදේම මම මගේ gratitude journal එක ලියනවා. ඊට පස්සේ මම පොඩ්ඩක් exercise workouts කරනවා. ඊට පස්සේ චූටි දුව මේ දෙන්නාම ready කරලා චූටි දුව ස්කූල් drop කරලා අපහු ගෙදර ඇවිල්ලා පුතා වරන් therapy session එකට ගිහිල්ලා එයාගේ therapy ඉවරලා ආව ස්කූල් drop කරනවා. අර ඒ කියන්නේ ඒක අර අපි මැනේජ් කරගන්න විදිහ තමයි. දැන් ඉස්සර මට හිතුනොත් එහෙම පැය භාගයක් කලින් නැගිටලා මට gratitude journal එකක් ලියන්න හරි මගේ දවස plan කරන්නේ කොහොමද කියන එක ඉස්සර මම ඒක කරන්න අකමැතියි. හැබැයි business එකක් කරනකොට අපි අපේ දේවල් plan කරනවා. අපි ඉස්සරහ week එක plan කරනවා, මාස 3 plan කරනවා. ඊට පස්සේ අපි ඊළඟ මාස 6 මොනවද කරන්නේ? අර business එකක් කරනකොට ඔයාලට නිකන් ඕනවට පාවට එහෙම කරන්න බෑනේ. අපි හැමදේම plan එකක් ඇතුව තමයි කරන්නේ. ඉතින් ඒ ප්‍රැක්ටිස් එක මම දැන් මගේ ගෙදර දේවල් වලට ඉම්ප්ලිමන්ට් කරගෙන තියෙන. ඉතින් ඒක ඇත්තටම හරිම ලේසි. ඒ ප්‍රැක්ටිස් එක මම හැම දෙයකටම යූස් කරනවා. වැඩ කරන තැන වුණත්, ගෙදර දෙයක් වුණත් අර ප්ලෑන් එකකට. ඒ කියන්නේ ඒ ප්ලෑන් එක සමහර වෙලාවට සමහර දේවල් මිස් වෙන්න පුළුවන්. හැබැයි ඒ අතරතුර ඒ උදේ මම කියපු ටයිම් එක ඇතුලේ මගේ මෙන්ටීර්ස්ලා 3 දෙනෙකුට මම කතා කරලා ඒගොල්ලන්ගේ ප්‍රශ්න විසඳලා මේ හැම දෙයක්ම කරන්නේ අර අපි අර උවමනාවෙන් කියන්නේ දැන් ඔයාගේම දෙයක් බිල්ඩ් කරනකොට ඒ තියෙන උවමනාව. ඉතින් මට තිබ්බ ප්‍රශ්නේ තමයි මම කොහොමද ටයිම් එක මැනේජ් කරගන්නේ කියන එක. මොකද මට කිසිම දෙයක් කොම්ප්‍රොමයිස් කරන්න ඕනේ නැහැ. හැබැයි ගොඩක්ම වෙලාවට ටයිම් මැනේජ්මන්ට් කියන එක ඉම්ප්‍රූව් කරගත්තට පස්සේ මට ඒක ලොකු සපෝට් එකක් වුණා බිස්නස් එකට සහ මගේ පවුලේ අනිත් දේවල් කරගන්න. ඉතින් ඉස්සරහට හැමෝටම තිබ්බ ප්‍රශ්නයක් වගේ මෙහෙම ඇවිල්ලා කතා කරන එක, මාකටිං කරන එක, ටයිම් එක මැනේජ් කරගන්න එක, මේ වගේ දේවල් හරිම කොමන් දේවල්. හැබැයි අපි දෙයක් පටන් ගන්න කලින් අපි ඒ ගැන too much හිතනවා. අපි හැමෝම එහෙමයි මේක කරගන්න පුළුවන් වේද කියලා. හැබැයි අපි පස් දෙනා මෙතන ඉන්න මේ මොන දේවල් අපිට හිතුණත් මේ මොන චැලෙන්ජ් එකක් එයි කියලා අපි හිතුවත් අපි පස් දෙනා මේක පටන් ගත්තා. අපි පස් දෙනාම දැන් එන්ජොයි කරනවා. මම දන්නවා චාමිය part time වැඩ කරන්නේ. මමත් දැන් දවසකට සතියකට හරිම අඩු අවස් ගානක් වැඩ කරන්නේ. ඒකත් සතියේ දවස් 4යි. ඉතින් අර ඒ වගේ දේවල් අපිට achieve කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ අපිට second source of income එකක් තියෙන නිසා. ඒ නිසා ඔයා challenges ගැන focus කළොත්, ඒ කියන්නේ ඔයා business එක පටන් ගන්න කලින් තියෙන challenges, පටන් ගත්තට පස්සේ තියෙන ඒවා හිතන එක හොඳයි. risk management කියන එක අපි හිතන්න ඕනේ. හැබැයි එහෙම හිතලා එතනින් නවතින්නේ නැතුව try කරලා බලන්න. මොකද අපි හැමෝම අපි පස් දෙනා මේ වෙද්දී ඒකේ financial benefit වගේම professional personal growth එක අපි ඒක අත්විඳිනවා මේ වෙද්දී. ඉතින් ඒ නිසා financial growth එක වගේම අනිත් දේවලුත් ඔයාලට හම්බ වෙනවා මේක through. ඒ නිසා අර challenges ගැන හිතලා එතනින් නවතින්නේ නැතුව අපි පස් දෙනාගෙන් කාට හරි කතා කරලා බලන්න ඔයාලට මේක කරන්න පුළුවන්ද කියලා. අපි ඕන වෙලාවක ඔයත් එක්ක මේ ඉන්ෆර්මේෂන් ෂෙයා කරගන්න ලෑස්ති. ඔයාට අර ගොඩක් වෙලාවට ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ අර මේක ලෙජිටිමසි එක ගැන. ඉතින් ඒ වගේ challenges උත් තිබුණා අපිට. මොකද අපි පටන් ගන්න කාලේ චාමි මම බිස්නස් එක ගොඩක් කාලෙකට කලින් පටන් ගත්තේ අවුරුදු 2කට 3කට කලින්.
තුනක් විතර දැන්. ඉතින් ඒ කාලේ අර මෙහෙම ලොකු awareness එකක් නැහැ මිනිස්සු අතර. දැන් පොඩ්ඩක් මේක popular මේ business opportunity popular මොකද හැමෝම try කරනවා second source of income එකක්. මේ කාලේ ඇත්තට මේක second source of income එකක් කියන එක necessary. ඒක optional නෙමෙයි. ඉතින් ඒ නිසා දැන් පොඩ්ඩක් මේක popular and ඉස්සර එහෙම නැහැ. එතකොට අපිට ඒකත් challenge එකක්. මේක ගැන awareness එක දෙන එකත් අපිට challenge එකක් වුණා. හැබැයි අපි එතනින් නැවතුන්නේ නැතුව ඒවට හැම දෙයකම solutions හොයාගෙන plans හදාගෙන මේ වෙද්දී ඒ challenges overcome කරපු එකේ benefit අපි අත්විඳිනවා මේ වෙද්දී. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ටත් එහෙම කරන්න පුළුවන්. අපි අපේ කාට හරි message එකක් දාලා information දැනගන්න. ඔයාටත් අපි වගේම තව ඔයාගේ job එක කරන ගමන් කිසිම දෙයකට compromise කරන්නේ නැතුව මේ challenges කියලා හිතන්නේ නැතුව තව income එකක් හදාගන්න පුළුවන් ඔයාගේ side hustle එකක් විදියට. එහෙනම් ආයෙත් දවසක තව topic එකක් අරගෙන අපි පස් දෙනා එනකන් හැමෝටම සුබ දවසක්.